ඉවරයි. අපි දැන් නාගන්න යන්නේ මේ වල පේන ඇති. රස පාටක තියෙනවා. අපි එහෙනම් නාගන ඊයන් ඉතුරු හරියට. චිකන් එක හදලා ඉවරයි අපි. දැන් කණ්ඩ යන්නේ බාන් එක්ක. මේ එතන තමයි කණ්ඩ යන්නේ. සුපිරියට දිනවා. ඉතින් අපි දැන් අම්මලාට ඉස්සෙල්ලාම අයින් කරන මේකෙන් හොඳ ටික අයින් කරලා අපි කට්ටියම අපි හදපු චිකන් එකේ අද රස බලනවා. ඔයාලට පේන ඇති මේකේ රස පාටක් තියෙනවා. සබ්ස්ක්‍රයිබ් කරන හැමෝටම චිකන් කෑල්ල ගන්න දෙනවා අපි. लाइक करना अनिवार्य सब्सक्राइब करना वाव सुपीरी वाव खाना का मांगेंगे मेरा हाई मार रहा थी अभी लगे वीडियो ही हम